සුබ දවසක් කියලා පිළිගන්නවා Intex of YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා. ඉතින් ඔයාලා මේ දකින දියර ඉසෙන යන්ත්‍රය පිළිබඳව තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ මතුවෙන පුංචි පුංචි දෝෂ කොහොමද නිවසේදීම ඔයාම අලුත් වැඩියා කරගන්න කියන දේ කතා කරන්නයි සූදානම් වෙන්නේ. ඉතින් අපි ඊට ඉස්සෙල්ලා බලමු මේකේ මාදිලි කීපයක් තියෙනවා. මේ ඔයාලා මුලින්ම දකින්නේ පෙට්‍රල් වලින් වැඩ කරන පවර් දියර ඉසෙන යන්ත්‍රය. ඒ වගේම මේ ඔයාලා දකින්නේ බැටරියෙන් වැඩ කරන විදුලිමය පද්ධතියකින් යුතු දියර ඉසෙන යන්ත්‍රය. මේ ඔයාලා දකින්නේ knapsack piston ආකාරයේ ප්ලාස්ටික් දියර ඉසෙන යන්ත්‍රය. මේක වෙළඳපොලේ මිලෙන් ගොඩක් අඩුයි. ඒ වගේම ඔයාලා මේ දැන් දකින්නේ මල නොබදින සුදු යකඩ මාදිලියෙන් නිෂ්පාදනය කරන දියර ඉසෙන යන්ත්‍රය. මේක මිලෙන් ගොඩක් වැඩි. මේක පිළිබඳව තමයි අද අපි කතා කරන්නේ. මේකේ මතුවෙන පුංචි පුංචි දෝෂ නිවසේදීම කොහොමද ඔයාලට අලුත් වැඩියා කරගන්න පුළුවන් කියන දේ. ඉතින් මේ වීඩියෝ එක කරනකම් බලන්න ඔයාලට ලොකු දැනුමක් මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන්. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් comment section එකේ දාන්න. මේ ඔයාලා දකින්නේ මේකේ දියර ඉසින කොටස. අපි මේ කොටස අයින් කරලා ඉවත් කරගමු. මේ ලාන්ස් එක සහිත කොටස. මේ තමයි පිස්ටන් එක සහිත කොටස. මේක ඉස්සෙල්ලාම මේ සමනල නට් හතරක් තියෙන. මේ හතර අතින් මෙයාට ඔයාලට ගලව ගන්න පුළුවන්. ගලවගෙන අපි මේ කොටස එළියට ගමු. මේ දියර ඉසින යන්ත්‍රයේ තියෙන දෝෂය තමයි මේකේ නිවැරදිව පීඩනය ලබා දෙන්නේ. අපි හැන්ඩල් එක උස්පහත් කරාට මේ දියර නියමිත පීඩනයෙන් එළියට විසි වෙන්නේ ළඟ විසි වෙන ස්වභාවයක් තියෙන. ඒ වගේම සමහරකට දියර උඩට එන්නේ මේ හැන්ඩල් එක නිකන් එහෙට මෙහෙට වැඩ කරන ආකාරයක් තියෙන. ඉතින් මේකේ තියෙන ප්ලාන්ජර් එක. ඉතින් අපි බලමු මේකට හේතුව මොකද කියලා. මේකේ දෝෂය මේ ලෙදර් එකේ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. අපි බලමු මේ ලෙදර් එක කොහොමද මාරු කරගන්නේ කියලා. අපි මෙන්න මේ විදිහට මේ කොටස ගලවලා ඉවතට අරගමු. මේවා මේ ආකාරයට වල ගලවලා ඉවත් කරනකොට මේවා නිතරම විස බීජ නාශක මගින් සුද්ධ පවිත්‍ර කරගෙන මේ වැඩ කටයුතු කරගන්න ඕනේ. මොකද මේවයි මේ තනකොළ මැරෙන්න අපි පාවිච්චි කරන වල්නාශක යොදන නිසා. මේ තියෙන අපි වෙළඳපොලෙන් ලබාගත් ලෙදරය සාමාන්‍යයෙන් මේ එක පිස්ටන් බැරල් එකකට ලෙදර් දෙකක් සම්බන්ධ වෙනවා. නමුත් වර්තමානයේ ගොඩක් මිල ඉහළයි මේ ලෙදර් එකක්. ඒක නිසා අපි මේකට යොදන්නේ එක ලෙදර් එකයි. මේ ගොඩක් කට්ටිය අපින් ඉල්ල තිබිච්ච එකක් තමයි මේ එක ලෙදර් එකකින් පුළුවන් ද මේක හරියට පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි මේක ලෙදර් එකක් පාවිච්චි කරන එක ලෙදර් එකක් යොදාගෙන මේක පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි අපි දැන් ඔයාලට මේක හදනවා පෙන්නන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ ලෙදර් දෙකක් තමයි සාමාන්‍යයෙන් මේක නිෂ්පාදන ආයතනය මගින් මේකට යොදලා තියෙන්නේ. නමුත් එක ලෙදර් එකක් යදුවා කියලත් පීඩනයේ ලොකු වෙනසක් වෙන්නේ නෑ. කල්පයත් මේ පුංචි වෙනසක් පමණයි වෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් කලියත් පාවිච්චි කරන්න පුළුවන් මේක තනි ලෙදර් එකක් දාලා. ඉතින් අපි ඉස්සෙල්ලා මෙන්න මේ කොටස ගලවා ඉවත් කරගන්න ඕනේ. පයිප් පරිංචයකින් හෝ අතින් මේ විදිහට ගලව ගන්න පුළුවන්. ගොඩක් තදයි නම් පයිප් පරිංචයක් මේ ආධාරයෙන් මේ කොටස ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේකේ මෙන්න මේ ආකාරයේ ඔෂර් එකක් තියෙනවා. ඒ වගේම ඊට යටින් තව ප්ලාස්ටික් ඔෂර් එකකුත් තියෙනවා. ඒ ඔෂර් එක වෙන වෙනම ගලව ගන්න ඕනේ. ඒකට යටින් තමයි තියෙන්නේ මේ හැන්ඩල් එක සෙට් වෙන ප්‍රධාන ඔෂර් එක, ලොක් එක සහිත ඔෂර් එක. මෙන්න මේ ආකාරයට අපි මේ ප්ලාන්ජර් කොටස ඉවතට අරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේ ප්ලාන්ජර් කොටසේ අග තියෙනවා ලෙදර් දෙකක් මේ සම්බන්ධ කරලා. අපි මේක කොහොමද මාරු කරගන්නේ සහ මේ ලෙදර් එක දෝෂ සහිත ප්‍රභාවයක් තියෙන අඳුරගන්නේ කොහොමද කියලා බලමු. මේ තියෙන්නේ ප්ලාන්ජර් එක සම්බන්ධ වෙන පිස්ටන් බැරල් කොටස. ඒ අග තියෙන ඉන්පුට් පැත්ත. මේ පැත්තෙන් තමයි මේ නෙට් එක සහිත කොටසෙන් තමයි මේ වතුර උඩට ඇදලා ගන්නේ. මේ තියෙන එකේ බෝලේ සෙට් වෙන තැන.
වෑල් එක ඔටෝමැටිකලි වැහෙන්නේ ඔන් ඔෆ් වෙන්නේ. ඉතින් තමයි අපි පල්ලෙහාට කරනකොට පල්ලෙහාට වැහෙන්නත් උඩට කරනකොට පීඩන කුටීරේ ඇරෙන්නෙත් ওই කොටසෙන් තමයි. මේකේ බෝල දෙකක් තියෙනවා. මේ වලට අපි ඉස්සෙල්ලාම පෙන්වන්නේ මේ ඉන්පුට් පැත්තේ තියෙන ඉන්ලෙට් පැත්තේ තියෙන බෝලය. මේක මේ දැල සහිත නෙට් එක සහිත කොටසට තමයි සම්බන්ධ වෙන්නේ මෙන්න මේ ආකාරයට. මේක ඉහළ පහළ යෑමක් සිද්ධ වෙන්නේ අපි මේ ප්ලාන්ජර් එක ස්පහත් කරනකොට. ඒ යකඩ බෝලේ ඉතින් පරිස්සම් කරලා තියාගන්න ඒක ගොඩක් වටිනවා. ඒක නැතුනොත් මේ නියමාකාරයෙන් මේ පීඩන කුටීරයට මේ දියර සපීම සිද්ධ වෙන්නේ නැහැ. මේ තියෙන්නේ එරඬු තෙල්. මේ එරඬු තෙල් අපි දාගන්නේ මේ ලෙදර් එකේ මේ නම්‍යශීලීත්වය කියන්නේ කාර්යක්ෂමතාවය වැඩි කර ගැනීමට. නැත්නම් ලෙදර් එක ගල් වෙන ස්වභාවයක් තියෙනවා. එහෙම නුතින් එහෙම මේ නියමාකාරයෙන් මෙන්න මේ ආකාරයෙන් මේ ලෙදර් එක හොඳට පොඟවා ගන්න ඕනි මේ ලෙදර් එක සහිත කොටස. මේක ඔයාලා මේ ලෙදර් එක මේ එඬරු තෙල් වල බස්සලා තිබ්බත් ප්‍රශ්නයක් නෑ. විනාඩි 2ක කාලයක් නැත්තම් මේ ආකාරයට හොඳට තවරන්න ඕනේ. පිස්ටන් බන්දෙත් ලෙදර් එක සම්බන්ධ කරලා පස්සේ මේක ගොඩක් කාලයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේක පාවිච්චි කරන හැම වතාවකම මෙන්න පාවිච්චි කරලා හොදලා මේ තබන හැම වතාවකම මේ එරඬු තෙල් මේක යොදනවා නම් තමයි ගොඩක් හොඳ. එතකොට මේක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට අපි මේ ලෙදර් එක සම්බන්ධ කරගත්තා. ඔයාලට පේනවා සම්බන්ධ කරලා තියෙන විදිය. එක ලෙදර් එකක්. ඊට පස්සේ අර නට් එකම පිටිපස්සෙන් අපි තද කරගෙන ඊට පස්සේ මේක මේ ආකාරයට පිස්ටන් බැරල් එකකට සම්බන්ධ කරගමු. මෙන්න මේ විදිහට ඔයාලට හොඳට පේනවා මේක තදට බහින්න ඕනි පය යටට. ඊට පස්සේ අපි මේක උස් පහත් කරනකොට බොහොම පහසුවෙන් ඉහළට පල්ලෙහාට ගමන් කරනවා මේ එඬරු තෙල් භාවිතා කරපු නිසා. කියන්නේ කාර්යක්ෂමතාවය වැඩි මේ එතකොට මේ ලෙදර් එකේ. දැන් අපි නැවත ගලවපු ආකාරයට ප්ලාන්ජර් එක සහිත කොටස මේ පිස්ටන් බැරල් එකට සෙට් කරගමු. ඉස්සෙල්ලාම මේ හැන්ඩල් එක ලොක් එක සම්බන්ධ වෙලා තියෙන මේ වොෂර් එක සහිත කොටස මුලින්ම සවි කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ ප්ලාස්ටික් වොෂර් එක සම්බන්ධ කරගන්නේ. ඊට පස්සේ තමයි අවසාන වොෂර් එක දාලා අපි තද කරගන්න තියෙන්නේ. මේක මේ හැන්ඩල් එක සෙට් වෙන යටම තියෙන වොෂර් එක නිරන්තරයෙන් එහෙට මෙහෙට කරගෙන ඉදිරි තියෙන ඒක හිර නොවන විදිහට ඔයාලා මේක තද කරගන්න ඕනි. අතේ ගන්නට මේ තද කරගත්තාම හරියට ඒ වගේම ඔයාලට පේනවා මේ ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒක තමයි මේ ප්ලාන්ජර් එක සහිත කොටස පල්ලෙහාට උපරිම සීමාවක් තුළ රඳවාගෙන තබා ගන්න. ඉතින් අපි මෙන්න මේ ආකාරයෙන් ප්ලාන්ජර් එක සහිත කොටස ඉහළ පහළ ගමන් කරනකොට ඉහළ පහළ ඔසවනකොට ඔයාලට පේන මේ ඉන්පුට් පැත්තෙන් ලබා ගන්න ඉන්ලට් පැත්තෙන් ලබා ගන්න දියර මේ මෙහා පැත්තෙන් ලොකුවට පේන පීඩන කුටීරයට තමයි ඇදලා ගන්න. ඉතින් ඒ කුටීරයෙන් තමයි මේ අවුට්ලට් වෙන්නේ ටී බින් එකට ලාන්ස් එක සහිත කොටසට. ඔයාලට මේ තැන් වලට මේ එඬරු තෙල් හෝ එහෙම නැත්නම් මැෂින් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේකේ අර කාලයක් යනකොට මේ ඔක්සයිඩ් වෙනවා මේ නැවත ගලවන්න අපහසුයි. එතකොට මේ වගේ නෙට් එක සහිත කොටසේ මේ එඬරු තෙල් හෝ මේ මැෂින් තෙල් පාවිච්චි කරාම ඔයාලට ඉතාමත් ඉක්මනින් මේක
ගලවන්න සවි කරන්න ලේසි. නැත්තම් කොළ පාටට ඔක්සයිඩ් එකේ බැඳෙනවා වලට පේනවා මේ බැඳිලා තියෙනවා. මේ විදිහට තෙල් පාවිච්චි කිරීමෙන් මේ කොළ පාටින් ඔක්සයිඩ් වෙන ස්වභාවය නැති වෙලා යනවා. ඒ වගේම දීර්ඝ කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි කොටස සම්බන්ධ කරගෙන ඉවරයි. ලෙදර් එකකුත් අලුතෙන් දාලා අපි බලමු දැන් මේක කොහොමද ක්‍රියාකාරීත්වය කියලා. මේ සිදුරෙන් තමයි මේකේ පීඩන වායුව ඇතුළට ලබා ගන්න. ඔයාලට පේනවා බලමු මේක අතින් හැන්ඩල් කරලා හැන්ඩල් කරාම ඔයාලට පේනවා මේකෙන් පීඩනය කොහොමද කියලා. හුළඟ පිට වෙන විදිහට. මේක ඉතින් අධි පීඩනයක් මේ හැන්ඩල් එක දෙපාරක් හෝ තුන් පාරක් ලැබලා මේ පිස්ටන් කරනකොට ලැබෙනවා. බලමු මේකට ටැංකිය යොදන්න කලින් වතුර ටිකක් දාලා මේක හොඳට වැඩ කරනවාද කියලා. වතුර භාජනයක මේ ආකාරයට බස්ස ගමු. ඔව් දැන් ඔයාලට පේනවා හොඳට මේක ක්‍රියාකාරීත්වය වැඩ කරනවා. තනි ලෙදර් එක කියලා ප්‍රශ්නයක් නැහැ. හොඳ ප්‍රෙෂර් එකක් තියෙනවා. කලින් ওই විදිහට ප්‍රෙෂර් එකක් තිබුණේ නැහැ යාළුවනේ. මේකේ කොච්චර හැන්ඩල් කරත් බොහොම අඩු ප්‍රෙෂර් එකක් තිබුණා. ඒ වගේම මේ මැෂින් දැන් ඔයාලා මෙන්න මේ තැන් වලටත් මේ නම් මේ අනිවාර්යෙන් යදන්න ඕනේ. මොකද මේවා මේ විතර එහෙට මෙහෙට මේ ක්‍රියාකාරීත්වයෙන් යුතු ස්ථාන නිසා මේ තැන් වලට අනිවාර්යෙන් මැෂින් තෙල් හෝ වෙන ඔයිල් જાතියක් හදනවා නම් ගොඩක් හොඳයි. එතකොට මල බැඳෙන්නෙත් නෑ. තව කාලයක් පාවිච්චි කරන්න පුළුවන් මේ යකඩ සහිත කොටස්. මේ ලෙදර් එක අනිවාර්යයෙන්ම ඔයාලා මෙතනට යොදා ගන්න ඕනේ. රබර් වලින් හදපු වොෂර් එකක් වගේ එකක් තියෙන. ඒක තමයි මේ වතුර උඩට නොයෙන්න තියෙන. ඒක නැතුණු තැන් හිම වතුර ලීක් කරනවා. අපි පිස්ටන් කරන වෙලාවට. ඒ නිසා ඒක අනිවාර්යයෙන්ම ඔයාලා එතනට යොදන්න ඕනේ. මේක බැරිලවත් කැඩිලා එහෙම තියෙනවා. ඔයාලට මේක කපලා හදා ගන්න පුළුවන්. මේ ටියුබ් එකක් කපලා හෝ එහෙම නැත්නම් මේක අලුතෙන් වෙළඳ පොලේ ලබා ගන්නත් තියෙනවා. අපි දැන් සමනල නට් 4 යොදාගමු මේ සවි කරගමු මේ පිස්ටන් එක ටැංකියට. මා කලින් දෝ පරිදි මේ දීර්ඝසන යන්ත්‍ර වෙළඳපොලේ තරමක් මිලෙන් ඉහළයි. මොකද මේක මල නොබිඳින වර්ගයේ සුදු යකඩ මාදිලියකින් යුතුවයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේකේ අර කාර්යක්ෂමතාවයත් වැඩි. ඒ වගේම මේකේ කල්පවත්මත් ගොඩක් වැඩි. හැබැයි ඉතින් මේකේ තියෙන අවාසිය තමයි මේ බරෙන් ටිකක් වැඩි අර ප්ලාස්ටික් දීර්ඝසන යන්ත්‍රයට වැඩි. මේ තැන් වලටත් අපි මේ ආකාරයට දමා ගැනීම සිදු කරන්න ඕනේ. මොකද නිතර එහෙට මෙහෙට චලනය වෙන ස්ථාන නිසා. ඒතර වලට මේක උඩට පල්ලහට කරනකොට අනවශ්‍ය ශබ්ද බද්ද ඇහෙන්නේ නැහැ. මේ ගෙවීම් අඩුයි. තෙල් මේ ආකාරයෙන් නිතර යොදනවා නම් මේ ආකාරයට අපි මේ එන්ටර් තෙල් නැවතත් මේ පිස්ටන් මේ ප්ලාන්ජර් කොටසට යොදන්නේ මේ තව පොඩ්ඩක් දැන් මේක පල්ලෙහාට බහිනකොට මේ ටික මේ නැවත අර ලෙදර් එක මතට යනවා. එතන එතකොට තව ටිකක් අර ලෙදර් එකේ කාර්යක්ෂමතාවය වැඩි නිසා තමයි යොදන්නේ. මේක ඇත්ත අවස්ථාවක් නෑ. නමුත් මෙහෙම යොදනවා නම් ඒක තවත් මේ කාර්යක්ෂමතාවය පිණිස උපකාරී වෙනවා. කාර්යක්ෂමතාවය වගේම කල්පයත්ම ගොඩක් තියෙනවා. මේ විදිහට ඔයාලා නිතර මේක මේ ක්‍රියාපටිපාටිය සිද්ධ කරනවා නම් මේ ආකාරයට මේක අපි පෙරහන් කුටීරිය සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපි වතුර ටිකක් හදලා බලමු මේක ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. මේක ඇවිල්ලා ලීටර 16කින් යුතු
ටැංකිය. මේ තමයි මේකේ නොසල් එක ලාන්ස් කොටසට සම්බන්ධ කරලා තියෙන නොසල් එක. ඔයාලට මේකත් මෙන්න මේ විදිහට කොටස් තුනකට ගලවා මේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් මේ විදිහට තෙල් පොඩ්ඩක් නිරන්තරයෙන් ඔයාලට දාන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඉතින් ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ඔක්සයිඩ් වෙන්නේ නැහැ. මොකද මේ පිත්තල සහිතව තියෙන නිසා. මේ කොටසත් ඔයාලට මෙන්න මේ ආකාරයට මේ ගලවා ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට මේ කොටස් තුන වෙළඳපොලේ වෙන වෙනම ලබා ගැනීම හැකියාව තියෙනවා. මේ නොසල් එක සහිත කොටස් තුන මේ නොසල් එක ඔයාලට මේ සම්බන්ධ කරගෙන මතකතු මේ රබර් මේ වොෂර් එක අනිවාර්යෙන් මේක තියෙන්න ඕනේ. නැත්නම් මෙතනින් නියමාකාරයෙන් මේ පීඩන විසනය සිද්ධ වෙන්නේ නැහැ. මේ තියෙන්නේ මේක ලාන්ස් එකට සම්බන්ධලා තියෙන කරාම කොටස. අපි දැන් මේ කොටස නැවත මේ ටීබින් එක සම්බන්ධ කරගමු අපේ පීඩන කුටීරේ අවුට්ලට් එකට. අපි දැන් බලමු මේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. ඔයාලට පේනවා නියමාකාරයෙන් මේක වැඩ කරනවා. ඔයාලට පේනවා පුංචි හැන්ඩල් එක පුංචියට එහෙට මෙහෙට කරනකොට මේක හොඳ මෝටර් ප්‍රෙෂර් එකක් අවුට් කරනවා. බලමු මේක ටීබින් එකත් සවි කරාට පස්සේ කොහොමද ප්‍රෙෂර් එක කියලා. ඔයාලට පේනවා අපි වාර 3ක 4ක ප්‍රමාණයක් කරේ. ඉතින් ඔයාලට පේනවා කරාමයක් බලමු විවෘත කරලා කොහොමද කියලා. කරාම විවෘත කරාම ඔයාලට පේනවා ලොකු දුරක් මේකේ වතුර ඉසිනවා. ඒ වගේම ඔයාලට පේන්නේ මේ නොසල් එක සීරු මාරු කිරීමෙන් මේකේ මේ විසිරෙන පරතරය වැඩි කර ගැනීම හැකියාව තියෙන විසිරෙන ප්‍රමාණය. ඉතින් ඔයාලගේ අදහස් සහ යෝජනා අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා ලොකු දැනුමක් ලබන්න ඇති කියලා අපි හිතනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වීමේ අපේක්ෂාවෙන් ගිහිල්ලා නම් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි. සුබ දවසක්.